right අද අපි කරන්න යන උදේ මේ properties of matter වල second practical එක practical number 2 ඔයාලගේ hand out එකේ තියෙන surface tension viscosity practical එකක් තියෙන්නේ determination of coefficient of viscosity determination of coefficient of viscosity of a liquid එක කියන්නේ අපි උතර තමයි ගන්නෙ using the capillary tube and the Poiseuille equation capillary tube එකක liquid එකක් flow වෙනකොට තියෙන්නේ අපිට equation එකක් rate එකට v/t අන්න ඒ equation එක Poiseuille equation එක පාවිච්චි කරලා තමයි අපි මේක practical එක කරන්න යන්නේ. හරිද? එතකොට Poiseuille equation එක මොකක්ද කියලා පොඩ්ඩක් මතක් කරගත්තොත් Poiseuille equation එකෙන් දෙන්නේ පුතේ rate of liquid flow. right මෙන්න මේක තමයි Poiseuille equation එක. delta p කියලා කිව්වේ pressure difference එක. tube එකක තියෙන pressure difference එක. liquid එක flow වෙන tube එකේ තියෙන pressure difference එක තමයි delta p කියලා කියන්නේ. right L කියලා කිව්වේ tube එකේ length එක. area a කියලා කියන්නේ පුතේ මෙන්න මේ tube එකේ radius එක internal radius එක. eta කියලා කියන්නේ flow වෙන fluid එකේ coefficient of viscosity. right එතකොට මෙන්න මේ equation එක පාවිච්චි කරද්දී පුතේ there are several conditions to be satisfied. මොනවද ඒ conditions ටික? conditions එකක් තමයි මේ tube එක අනිවාර්යයෙන්ම horizontal වෙන්න ඕනේ. the tube must be always horizontal. අනිත් එක තමයි මේ flow වෙන tube එකේ flow වෙන liquid එක steady flow එකක් තියෙන්න ඕනේ. there must be a steady flow of fluid. steady වෙන්න ඕනේ horizontal වෙන්න ඕනේ. and the other thing is it must have a uniform radius. ඒ කියන්නේ cross section එක uniform වෙන්න ඕනේ. හරි? uniform radius එකක් තියෙන්න ඕනේ internal radius එක. right? ඔන්න ඔය තමයි conditions ටික මේ equation එක apply කරන්න පුළුවන්. ඔය conditions ටික එකක් හරි violate වුණොත් මේ equation එක දාන්න බෑ. right? ඔව්. අතට මේ equation එක පාවිච්චි කරලා තමයි අපි කරන්න යන්නේ. දැන් මේකේ මේ වගේ setup එකක් හදලා තියෙනවා. ඔයාලගේ diagram එකේ ඕක තියෙනවා. මෙන්න මේකට අපි කියනවා පුතේ constant pressure head කියලා. මොකද්ද කියන්නේ ඒකට? constant pressure head. සමහරක් විට මේක constant pressure apparatus කියලාත් කියනවා. මේක පාවිච්චි කරන්න පුතේ so using this device liquid can be obtained at constant pressure. දිගටම මේකෙන් සම්පූර්ණයෙන්ම ගන්නකොට pressure difference එක එකටම තියෙනවා. දැන් හිතන්නකෝ භාජනයකට වතුර දාලා මේ ටැප් එකක් හරි මොකක් හරි ඇරියොත් එහෙනම් මේ භාජනයේ height එක අඩු වෙනවනේ. භාජනයේ height එක අඩු වෙද්දි pressure difference එක වෙනස් වෙනවා. මොකද height එක වෙනස් වෙනවා. මේක එහෙම වෙන්නේ නැහැ. මේකේ water in කරන්න මෙතනින්. water in කරන්න මෙතනින්. ඒ water හරි මොකක් හරි liquid එක. out කරන්න මෙතනින්. out එක මෙතන. සම්පූර්ණයෙන්ම වතුර පිරුණට පස්සේ තමයි මේකෙන් අපිට steady flow එකක් ගන්න පුළුවන්. හිතන්නකෝ මේ in වෙන volume rate එක වැඩි වුණොත් ඒ කියන්නේ වතුර එන ටික වේගය වැඩි වුණොත් එහෙම හැමතිස්සෙම මේ liquid height එක මෙතනම තියෙනවා maintain වෙනවා. හේතුව මේ වැඩිපුර ටික මෙතනින් overflow වෙන්න තියෙන්නේ. මැදින් overflow වෙන්න තියෙන්නේ. ඒතර මේ එළියට එන වතුර වල හැමතිස්සෙම මේ liquid height එක වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා we can obtain a constant pressure all the time. හරි.
මේ නිල් පාට ටික තියෙන්නේ පුතේ කැපිලරි ටියුබ් එක. capillary tube එක. right, this is a capillary tube. horizontally level කරලා හැම තියෙන්න ඕනේ ඕක practical එක කරනකොට. හරි? spirit level එකක් පාවිච්චි කරලා අපිට level කරගන්න පුළුවන්. stand එකක් එහෙම ගාලා තිනවා. මේ කෙළවරේ පුතේ පොඩි ලණු කෑල්ලක් cotton thread එකක් attach කරලා තියෙනවා. මොනවටද කියලා කියන්නම්. ඉස්සරහට කියන්නම්. හැමතිස්සෙම කෙළවරේ cotton thread එකක් attach කරලා තියෙනවා. හරි? right. ඕක තමයි basic setup එක. මේකට ඕන වෙන මේ ප්‍රැක්ටිකල් එකට කරන්න ඕන වෙන ඉන්ස්ට්‍රුමන්ට්ස් ටික නැත්නම් ඇපරේටස් ටික දීලා තියෙනවා, අයිටම්ස් ටික ඕන වෙලා ලිස්ට් එක දීලා තියෙනවා. කැපිලරි ටියුබ් එකක් ඕන වෙනවා, හරිය තියෙනවා. a constant pressure apparatus එකක් තියෙනවා. a measuring cylinder එකක් තියෙනවා. a meter rule එකක් ඕන වෙනවා මේ දිග මයින්ඩ් ටියුබ් එකේ length එක මයින්ඩ් ටියුබ් එකක් length මේ meter rule එකක් ඕන වෙනවා. හරි. stands මේකත් ඇටච් කරලා තියෙන මේක ස්ටෑන්ඩ්ස් වලට ඒවත් තියෙනවා. හරි. ස්ටොප් වොච් එකක් අන්න ඕව මතක තියාගන්න ඕන පුතේ. හරි. සමහරක් වෙලාවට මෙන්න මේකට හිතෙන්නේ නැහැනේ ස්ටොප් වොච් එකක් ඕන වෙයි කියලා. ඒව දැනන් ඉන්න ඕන. මොකද තමයි ගොඩක් ප්‍රැක්ටිකල් අහනවා මේකට තව මොනවද ඕන වෙන ඉන්ස්ට්‍රුමන්ට්ස් කියලා. මොකක් හරි ප්‍රැක්ටිකල් එකක් දීලා what are the other instruments that you may need කියලා අහනවා. ඉතින් අන්න ඒ වගේ ඒවාට මේවා තමයි දෙන්නේ. මොකද පේන්නේ නැති ඒවා. ස්ටොප් වොච් එකක් ඕන වෙනවා. හරි. ස්ටොප් වොච් එකක් ඕන. මොකද ස්ටොප් වොච් එක ඕනේ මේ ටයිම් එක මැන ගන්න ඕනේ. හරි. travelling microscope මොනවටද දන්නේ ඕනේ travelling microscope එක. දුර බලන්නද? මයික්‍රොස්කෝප් එකෙන් දුර බලන්න බෑ, ටෙලස්කෝප් එකෙන් බලන්න ඕනේ. travelling microscope එක ඕනේ වෙන පුතේ මෙන්න මේකේ diameter එක measure කරගන්න. capillary tube එකනේ පාවිච්චි කරන්නේ. cotton thread එකක් ඕන වෙනවා. එකක් තියෙනවා. A small quantities of solution of nitric acid and sodium hydroxide. nitric acid and sodium hydroxide පාවිච්චි කරන්නේ ඇයි කියන එක ඔයාලට හරියටම දැනගන්න පුළුවන් මේ surface tension වලට ගියාම දැනට දැනගන්න පුතේ මේ glass apparatus එකක් වීදුරු භාණ්ඩයක් lab එකේ හොඳට clean කරන්න නැත්නම් well clean කරන්න පාවිච්චි කරන step එකක් තියෙනවා. එකක් තමයි ඉස්සල්ලාම sodium hydroxide වලින් හොදනවා. ඒ කියන්නේ dilute sodium hydroxide. ඒ කියන්නේ dilute base එකකින් තමයි ඉස්සල්ලාම හොදන්නේ. ඇතුළ dilute base එකකින් හොදනවා. ඊට පස්සේ dilute acid එකකින් nitric වගේ acid එකකින් හොදනවා. ඊට පස්සේ water වලින් හොදනවා. අන්තිම එක හොඳට වේලා ගන්න ඕන, dry කර ගන්න ඕන. ඔය steps ටික තමයි glass apparatus එකක් මේ clean කර ගන්න තියෙන හොඳම method එක. ඒ කියන්නේ lab එකේ තියෙන method එක. ඒක හේතුව තමයි එතකොට මේ ඇතුලේ තියෙන liquid එකේ flow එකට surface tension එක නිසා වෙන effect එක නැති වෙනවා. ගොඩක් දුරට නැති වෙනවා. හරි? surface tension එක තියෙන effect එක ගොඩක් දුරට නැති වෙනවා clean tube එකක් තිබ්බහම. හරි? ඒකට තමයි අපි well clean කරගන්න හොදගන්නේ. දැන් උදාහරණයක් දැන් අපි කෑම කන පිඟාන අපි හොදන්නේ සබන් දාලානේ. අපි ඇසිඩ් දාලා හොදන්නේ නැහැනේ. හැබැයි ලැබ් එකේ තියෙන apparatus එක glass apparatus එක වීදුරු භාණ්ඩයක් හොදගන්නේ ඔය කියන method එකෙන්. මොකද්ද method එක? ඒක මම method ඔයාලගේ note එක ලියද්දි method එකේ දෙනවා. dilute base එකක් නැත්නම් sodium dilute sodium hydroxide එකක් ඊට පස්සේ dilute acid එකක් අපි කියන්නේ nitric වගේ ගමු dilute nitric acid HNO3 ඊට පස්සේ water වලින් හොද ගන්න ඕන වතුරෙන් හොද ගන්න ඕන අන්තිමේට හොඳට වේලා ගන්න ඕන dry කර ගන්න ඕන dryer එකක් පාවිච්චි කරලා dry කර ගන්න ඕන okay right ඒකට තමයි ඔය කියලා තියෙන small quantities of solution of nitric acid and sodium hydroxide තෝරනවා කියලා කියන්නේ ඒකයි වතුර ගැන කියලා නැතිද වතුර කොහොමද පාවිච්චි කරනවනේ connecting rubber tubes මෙන්න මේවා connect කරන්න මේ rubber tubes ඕන වෙනවා capillary tube එක විදුරුනේ spirit level එකක් ඕන වෙනවා spirit level එක okay spirit level එකක් ඕන වෙන්නේ මෙන්න මේක balance කරගන්න right දැන් ඔන්න මේක මෙහෙම තිබ්බහම පුතේ මෙතන atmosphere එක මෙතන හිතමුකෝ මේ liquid එක එළිවෙනකොට atmospheric pressure එක P0 කියලා මෙතන උඩක් P0
හැබැයි මෙතන ලික්විඩ් කොලම් එකක් තියෙනවා height එක h. එහෙනම් පුතේ අපිට මේ pressure difference එක ලියන්න පුළුවන් නේද? h rho g කියලා. ඇයි මෙතනත් p naught මෙතනත් p naught මේ ටික h rho g. So therefore මේ point එකේ pressure එක එන්නේ p naught plus h rho g. මෙතන p naught difference එක ගත්තාම delta p එකේ h rho g. Right? Pressure difference will be h rho g. Right. මෙතන ඔයාලගේ මේ ප්‍රැක්ටිකල් එකේ මේ රේඩියස් එක a නෙමෙයි දීලා තියෙන්නේ r. මම ඒක එහෙම වෙනස් කරගන්නම් r කියලා ඈ. නැත්තම් confuse වෙනවනේ. Right. So we'll use this expression for delta p here. එතකොට ගන්න පුළුවන් පුතේ v over t phi h rho g delta p වෙනකොට ලිව්වා r to the power 4 over 8 eta l. අපි eta හොයන්න යන්නේ graphical method එකකින්. හරි? eta හොයන්න යන්නේ graphical method එකකින්. එතකොට graphical method එකෙන් හොයන්නේ කොහොමද පුතේ? හොයනකොට පුතේ අපි variable එක විදිහට ගන්න මෙන්න මේ h. ඇයි අපිට ලේසියෙන්ම උස්සන්න පාත් කරන්න පුළුවන් මේ අපේ මේ apparatus එක. එතකොට මේක උස්සනකොට මේ h value එක වෙනස් වෙනවා. හරි? එතකොට h තමයි අපේ variable එක විදිහට ගන්න. එහෙනම් y axis එකට ගමු volume over t නැත්නම් rate එක. Volume over t means rate of liquid flow. එතකොට මේක rearrange කරද්දී h විදියට variable එකක් ගන්න h phi rho g over 8 eta l times r to the power 4 මෙන්න අපේ gradient එක times h. ඔන්න y equal mx වගේ graph එකක් ඔන්න අපිට හදා ගන්න පුළුවන්. right. එහෙනම් අපිට මේකෙන් expect කරන graph එක තමයි ඔය වගේ graph එකක් අපිට expect කරන්න. So from this graph after taking the gradient එක ගත්තට පස්සේ gradient එක අපිට හොයා ගන්න පුළුවන්. ඒක මේකට equal කරන්න පුළුවන්. මේකෙන් මෙයා දන්නවා අපි phi කියන්නේ constant rho කියන එකත් අපිට data එකක් විතර ගන්න පුළුවන් 1000 වගේ ගන්න පුළුවන්. G කියන්නේ 10. R කියන්නේ radius එකත් අපිට measure කර ගන්න පුළුවන්. tube එකේ length එකත් measure කර ගන්න පුළුවන්. 8 කියන්නේ constant එකක් ඊට හොයා ගන්න පුළුවන්. හරි. මේ practical එකේ වැදගත්ම reading එක මොකක්ද කියලා අහුවොත් කියන්න දෙන්න. මේව අහනවා මේ practical වල. හරි. වැදගත්ම reading එක most important reading in this practical is R. measurement of R. radius එක හොයන තමයි මේන්ම practical එකේ මේ practical එකේ මේන්ම importantම reading එක. හේතුව තමයි it is very small. R value is ගොඩක්ම පොඩි. very small. capillary tube එකක් නෙදී very small. අනිත් එක තමයි it has a power 4. එතන පොඩි හරි error එකක් වුණොත් එහෙනම් මේක ලොකුවට يعني effect වෙනවා. චූටි error එකක් තිබ්බත් ඒක fourth power එක ගන්නකොට the error will be effective, more effective. හරි. ඒ නිසා මේ practical එකේ most important reading එක මොකක්ද කියලා අහුවොත් කියන්න තියෙන්නේ radius of the capillary tube. තමයි most important reading. ඒක accurately ගන්නත් ඕන වෙන්නේ. Right? So that is the theory part. ඔය ටික තමයි theory part එක. අපි method එක ලියා ගමු. හරි.
ඔයාලට මේ පුතේ මේ තියරි පාර්ට් එකේ කම්ප්ලීට් කරගන්න ඕනේ ටික කම්ප්ලීට් කරගන්නකො පුතේ. ඔයාලගේ අර පොතේ තියෙනවනේ පුතේ තියරි කියලා එකේ if V is the volume of the liquid and flowing in the statement එකක් තියෙනවානේ. ඒ statement එක යටින් පොඩි ඉඩක් තියෙනවානේ. එතනින් මෙන්න මේ equation එක ලියා ගන්න. poisiuelli equation එක ලියා ගන්න. ඊට පස්සේ තියෙනවානේ if the height between the liquid level is h the density of the liquid is rho කියලා එකක්. එතනින් ඔය pressure difference එක මෙන්න මේ equation එක ලියා ගන්න. ඊට පස්සේ hence කියලා මෙන්න මේ ටික ලියා ගන්න. hence කියලා මෙන්න මේ equation එක ලියා ගන්න. මෙන්න මේක ලිව්වොත් ඇති. මෙන්න මේ මම මේ highlight කරන එක. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා මේ form එක හදා rearrange කරගන්න එක එහා පැත්තේ තියෙනවා ඉඩ. hence කියන තැන මෙන්න මේ කොටු කරන එක විතරක් ලියා ගන්නකො. hence ඔහොම ලියා ගන්න. ඊට පස්සේ පුතේ එහා page එකේ තියෙනවා the above expression can be rearranged as කියලා. ඊට පස්සේ මෙන්න මේ ටික ලියා ගන්න. ඊට යට තියෙන එක. හරි. කළා gradient equal මේකත් ලියා ගන්න. පැත්තකින් පුතේ expected graph එකක් ඇඳ ගන්න. right වෙලාව මදි නම් වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න පුතේ. right අපි මෙතඩ් එකට යන් මේ කරන මෙතඩ් එක. ඉස්සල්ලාම මම මේ කරන මෙතඩ් එක ඉස්සල්ලාම රෆ් අයිඩියා එකක් වාට කියන්නම් කොහොමද කරන්න කියලා. හරි මුලින්ම අපි මේ capillary tube එක හොඳට හොද ගන්න ඕනේ. capillary tube එකේ මේ වටේ නෙමෙයි හොදන්න ඕනේ ඇතුළ. flow වෙන්නේ ඇතුළෙන්නේ. එහෙනම් ඇතුළ ටික හොඳට හොදන්න ඕනේ මොනවා වගේද steps ටික? diluted sodium hydroxide, diluted nitric, water and dry well. steps 4යි. හරි. ඒ හතරෙන් ඒ හතර ස්ටෙප්ස් ටික පාවිච්චි කරලා capillary tube එක හොයා මේ හොද ගන්නවා. ඊට පස්සේ මේ constant pressure apparatus එකයි capillary tube එකයි rubber tubes පාවිච්චි කරලා stands වල තියා ගන්නවා. මේ connections ටික දීලා මේ ටික rubber tube. මොකද නැත්නම් මේක flexible වෙන්න එපා. මේක හරවන්න කරන්න උස්සන්න පාත් කරන්න පුළුවන් වෙන්නේ. rubber tubes පාවිච්චි කරලා capillary tube එකට connect කරලා stands උඩ මේ ටික mount කරගන්න ඕනේ. ඊට පස්සේ පුතේ කරන්න ඕනේ මොකද්ද? ඊට පස්සේ අනිවාර්යයෙන්ම capillary tube එක level කරගන්න ඕනේ using a spirit level. spirit level එකක් පාවිච්චි කරලා හොඳට level කරගන්න ඕනේ මේක. right spirit level එකක් පාවිච්චි කරලා capillary tube එක හොඳට level කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන පුතේ මේ වතුර ටික දැන් මෙහෙන් අර constant pressure apparatus එකට වතුර ටික water supply කරලා අපි මේ උස height එක adjust කරගන්න ඕනේ such that a small droplets of water is flowing down. මේ වතුර ටික ටික පල්ලෙහාට චූටියට කියන හිමීට very slow flow එකක් එන විදිහට මේ height එක adjust කරගන්න ඕනේ.
ඇයි height මේ flow එක high එකෙන් වැඩි වුණොත් නැත්නම් වේගය වැඩි වුණොත් මොකද වෙන්නේ? If the flow rate is high, it won't be a steady flow. Flow එක turbulent වෙන්න පුළුවන්. මොකද fast moving fluids are turbulent. Slow moving fluids තමයි steady and streamlined කියන්න පුළුවන්. ඒ නිසා තමයි අපිට මේකට ගොඩාක්ම slow flow එකක් වෙන විදිහට H adjust කරගන්න ඕනේ. ඒක adjust කරගත්තට පස්සේ පුතේ ඔක්කොම set කරගත්තට පස්සේ අපි මේ බීකර් එක මේක යටින් තියනවත් එක්කම බීකර් ඊට කලින් මේ cotton thread එකක් එහෙම ගැට ගහ ගන්න ඕන පුතේ මේ tube එකේ කෙලවරට හරි අර tube එක high කරනකොටම cotton thread එකක් high කර ගන්න ඕන මේ කියන්නේ ගැට ගහ ගන්න ඕන එළියට මේ කෙලවරට හරි ඊට පස්සේ මේ measuring cylinder එක මේ යටින් තියනවත් එක්කම අපිට stopwatch එක on කර ගන්න ඕන හරි stopwatch එක on කර ගන්නවා මේ measuring cylinder එක යටින් තියනවත් එක්ක කරලා so after about 3 minutes stopwatch එක off කරන ගමන් මේ tube එකත් මේ sorry measuring cylinder එක එළියට ගන්න ඕන හරි දැන් මේ practical එකේ දැන් ඇත්තටම ඔයාලට එහෙම කරන්න නැති නිසා උලන්නේ නැහැ අර හදිසියෙ වැඩිකමට සමහර කාට stopwatch දැන් දෙකක් කරන්න එපා stopwatch එක off කරන්නත් ඕනේ මෙයාව ගන්නත් ඕනේ stopwatch එක off කරලා බලන් ඉන්නවා සමහර කාට හදිසි වුණාම මේකට වතුර පෙරනවා ආපහු practical එක මුලින් ඉඳන් කරන්න වෙනවා හරිද stopwatch එක off කරන ගමන් මේක එළියට ගන්න ඕනේ හරි roughly about 3 minutes විතර පිරෙන්න අරිනවා ඒ අය ගන්න ඇයි එහෙම within 3 minutes ඒ කියන්නේ time එක අපි දන්නවා volume එක measure කරන්න පුළුවන් measuring cylinder එක ඒකටයි තමයි ඒ ගන්න හරි volume flow rate එක වගන්න ඊට පස්සේ ඔය වගේ readings 6ක් විතර ගන්නවා පුතේ මේ height එක වෙනස් කරලා height එක වෙනස් කර කර readings 6ක් විතර ගන්න ඕනේ. හැබැයි මතක තියාගන්න මේ ගොඩාක් මේ height එක ගොඩාක් වැඩි වෙනවා නම් ඒ කියන්නේ අපි අර increase කරනකොට 10න් 10ට වගේ වැඩි කරොත් එහෙම ඕක ලොඩු case එකක් එනවා. ඒ කියන්නේ සෙන්ටිමීටර් 10න් 10ට වගේ ඉස්සුවොත් එහෙම ඕක අමාරුයි වැඩි කරන්න. මොකද උඩට යන්න යන්න මේ flow speed එක වැඩි වෙනවා. ඒතකොට turbulent වෙන්න බලනවා ගොඩක් වෙලාවට. ඒ නිසා සෙන්ටිමීටර් 5ක් ඊටත් වඩා අඩු ප්‍රමාණ වලින් තමයි ඔක කරන්න වෙන්නේ situation එක බලලා. හරි? So we have to somehow adjust the height for six different readings and we have to almost keep the flow a very slow moving fluid. Slow flow එකක් වෙන විදිහට තමයි හදා ගන්නත් ඕනේ. ඔයාලට ඒවා බය වෙන්න දෙයක් නැහැ. ඔය කරන්න නැහැනේ. පාඩම් කරගන්න තියෙන්නේ. හරි? මතක තියාගන්නයි ඕනේ වෙන්නේ. right. ඔය කටපාඩම් නෙමෙයි logically මතක තියාගන්න. හරි? right. ඒක හරි. දැන් ඔන්න heights readings 6ක් ගත්තා. අර ගත්තට පස්සේ මේ ඔක්කොම වැඩ ඉවරයි දැන්. කරන්න තියෙන්නේ ඊට පස්සේ මේ capillary tube එකේ length එක measure කරනවා meter rule එකක් පාවිච්චි කරලා. ඊට පස්සේ travelling microscope එකක් පාවිච්චි කරලා internal diameter එක measure කරගන්නවා. diameter එක measure කරගන්නවා. මෙන්න මේ diameter එක perpendicular directions දෙකකට measure කරගන්න. දන්නවනේ. travelling microscope practical එක කරලා තියෙනවනේ. perpendicular directions දෙකකට measure කරගන්නවා diameter එක. ඒතකොට diameter එක ගන්න පුළුවන් average diameter එක මේ දෙන්නගේ sum එක average value. හරි? හරි. දැන් මොකද කරන්නේ? මෙෂර් කරගත්තට පස්සේ data list එක ඔක්කොම තියෙනවා. calculation එක නැත්තම් graph එකක් දින්නයි තියෙන්නේ. calculate කරනවා තියෙන්නේ.
V over T වගේ හොයාගෙන මේ graph එක අදින්න තියෙනවා. මොකද volume time පිට වෙනමනේ ගන්න. ඒතකොට rate එක හොයන්න ඕනේ වෙනම calculate කරලා. ඊට පස්සේ ඔය ටික තමයි practical එකේ වැඩේ තියෙන්නේ. graph එක ඇඳලා graph එකේ reading එක හෙව්වා නම් හරි. හරි. okay. හරි. ඔච්චරයි තියෙන්නේ practical. හරි. අපි මෙතඩ් එක ලියා ගමන් මෙතඩ් එක ලියන්න කලින් ආයෙ මම පොඩ්ඩක් කියපු ටික මුලින් ඉඳන් ආයෙ පොඩ්ඩක් රිවයිස් කරලා ඉන්නම්. මුලින්ම කරන්න තියෙන මොකද්ද? කැපිලරි ටියුබ් එක හොද ගන්නවා මෙතඩ්ස් 4 පාවිච්චි කරලා. ඊට පස්සේ මේ රබර් ටියුබ්ස් and stands පාවිච්චි කරලා මේ constant pressure head එකයි කැපිලරි ටියුබ් එකයි කනෙක්ට් කරගන්නවා. ඒත් එක්ක මේකේ thread එක කෙලවරට කනෙක්ට් කරගන්න ඕනේ. cotton thread එකක්, nylon thread එකක්. අර මහා නූල් තියෙන නූල් ඒවා එකක්. ඊට පස්සේ we have to adjust the height such that a small or slow flowing fluid එකක් වෙන විදිහට adjust කරගන්නවා. හරි. ඊට පස්සේ මොකද කරන්න තියෙන්නේ? ඊට පස්සේ කරන්න තියෙන්නේ while starting the stopwatch we have to keep the measuring cylinder under the thread and for about 3 minutes we have to collect the water and after 3 minutes we have to stop the stopwatch and take out the dekam ekata wenna ona take out the measuring cylinder and we can take the reading of the volume from the measuring cylinder. ඊට පස්සේ ඔය වගේ අපි height එක වෙනස් කරලා reading set 6ක් විතර ගන්නවා. මොනවටද? h වලටයි volume වලටයි time වලටයි. හරි? h volume and time reading 6ක් විතර ගන්නවා. ඊට පස්සේ මේකේ tube එකේ length එක measure කරනවා capillary tube එක පාවිච්චි කරලා. length එක measure කරනවා meter රූලයක් පාවිච්චි කරලා. internal diameter එක measure කරගන්නවා. micrometers travelling microscope එක පාවිච්චි කරලා. හරිනේ? travelling microscope එක පාවිච්චි කරලා internal diameter එක measure කරනවා. okay? right. We'll write down the method point by point. ඔය දීලා තියෙන ඉඩ ඇති. හරි? මෙහෙම ලියා ගමු. first one, wash the capillary tube with sodium hydroxide comma secondly with dilute nitric acid and thirdly with water and then dry well vela ganna ona dry well and then dry well next point, as shown in the figure connect the capillary tube to the constant pressure apparatus as shown in the figure. Connect the capillary tube to the constant pressure apparatus using rubber tubes full stop. Next point, fix the capillary tube on the stand while leveling it using the spirit level spirit level එක පාවිච්චි කරලා level කරනවා කියලා කියවෙන්න ඕනේ.
while leveling it using the spirit level. Next, attach the piece of thread, attach the piece of cotton thread, attach the piece of cotton thread at the free end of the capillary tube, at the free end of the capillary tube, at the free end of the capillary tube. Attach the cotton thread at the free end of the capillary tube. Next one, next point. Open the tap, open the tap, open the tap and adjust the constant pressure apparatus to obtain a slow trickle of water. A slow trickle of water can bindu bindu. Trickle can bindu bindu. Adjust the constant pressure apparatus to obtain a slow trickle of water from the tube. From the tube. Next point. Place the measuring cylinder. Place the measuring cylinder under the open tube. Place the measuring cylinder under the open tube. Place the measuring cylinder under the open tube while starting the stop clock. While starting the stopwatch. While starting the stopwatch. At the same time. At the same time. එකම වෙලාවෙ තියෙන්න ඕන. තියන්නත් ඕනේ stopwatch එක on කරන්නත් ඕනේ එකම වෙලාව. Next, collect the water for a specific period of about 3 minutes 3 minutes 3 minutes 3 minutes until a sufficient quantity of liquid is collected in the cylinder. Cylinder can measure a cylinder. In the cylinder. Okay. Next point. Using the meter ruler, measure the height simple h. Measure the height simple h. Height එක ගන්න පුතේ capillary tube level එකේ ඉඳන් constant pressure head එකේ liquid level එකේ top level එකට. Height එක tube එකේ ඉඳන් apparatus එකේ upper liquid level එකට තමයි height එක measure කරන්නේ. Using the meter ruler, measure the height simple h. Height එක ගන්න හැටි ඔක පෙන්ලා දීලා තියෙනවා diagram එකේ. මෙතන ඉඳන් මේ උස්ස කියන්නේ මේක මතක තියාගන්න. tube එකේ ඉඳන් tube එකේ level එකේ ඉඳන් liquid එකේ upper level එකට තමයි ගන්න height එක h. හරි? Next point, obtain
at least 5 more sets of readings, obtain at least 5 more sets of readings, obtain at least 5 more sets of readings by changing the height simple h, by changing the height simple h, by changing the height simple h. Next point, measure the length of the capillary tube, measure the length of the capillary tube, measure the length of the capillary tube, measure the length of the capillary tube using the meter ruler, using the meter ruler, and obtain readings, and obtain readings, and obtain readings to measure the internal diameter of the capillary tube, to measure the internal diameter of the capillary tube, and obtain readings to measure the internal diameter of the capillary tube using travelling microscope, using travelling microscope, right? ඔක තමයි ප්‍රැක්ටිකල් එකේ මෙතඩ් එක. right. එතකොට ඔකේ රීඩින්ග්ස් ටික ලියන්න පොඩි ස්පේසස් ටිකක් තියෙනවා. ඔයාලා ඉතින් ප්‍රැක්ටිකල් එක කරන්න නැති නිසා රීඩින්ග්ස් අවශ්‍ය නැහැ. හැබැයි ගන්න විදිය කරන විදිය දැනගන්න. ඒක තමයි ඕන වෙන්නේ. මොකද මෙයාගෙන් ප්‍රශ්න අහන්නේ අමුතු විදිය වලට. ඒ නිසා මේ ප්‍රැක්ටිකල් එක මේ හොඳටම කරපු විදියටම දැන් මම කියලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම ප්‍රැක්ටිකල් එක කරපු විදියට. ඉතින් ප්‍රැක්ටිකල් එක කරපු එක්ස්පීරියන්ස් එක විතරයි ඔයාලට අඩුපාඩුවට තියෙන්නේ. හරි? ඉතින් අනිත් හැමදේම කියලා දීලා තියෙන්නේ. දැන් ඊළඟට කියන්න යන්නේ මේ ප්‍රැක්ටිකල් එකේ තියෙන ඩිෆිකල්ටිස් සහ මේකේ වැදගත් පොයින්ට්ස් ටික, කී පොයින්ට්ස් ටික. හරි? ඩිෆිකල්ටිස් කියන්නේ මේක කරන්න ගියාම එක එක දේවල් මතුවෙනවා. හරි? සහ මේකෙන් ආහාර ප්‍රශ්න වලට අහන්නේ හැංගිච්ච දේවල්, ඒවට එක කී පොයින්ට්ස් විදිහට මම කියන්නම්. හරි. මොනවද මේකේ තියෙන කී පොයින්ට්ස් ටික? මොනවද තියෙන කී පොයින්ට්ස් ටික? මේ මට අමතක වෙයි කියලා මම මේ පොඩ්ඩක් ලියාගෙන තියෙන්නේ. key points ඒවා ටික නැත්තම් අමතක වුණොත් මේ ප්‍රැක්ටිකල් එකේ ගොඩාක් දේවල් තියෙනවා. ඒ නිසා ඔයාලා අඩුපාඩුවක් නැති නිසා නැති වෙන්න තමයි මම මේක ලියාගෙන ඉවරලා ඔයාලට කියන්නේ. හරි. මම ඔයාලට පුතේ මේ සමහරක් මේ දැන් ඔයාලගේ ප්‍රැක්ටිකල් වලට තියෙනවනේ මේ හෑන්ඩ් අවුට් එකක්. ඒ කියන්නේ රජයෙන් print කරපු එක. ඒකේ තියෙන ඒවා තමයි මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. හැබැයි සමහරක් ප්‍රැක්ටිකල්ස් වල මේක නම් මට මතක නැහැ මේ කොහොමද කියලා. සමහරක් ප්‍රැක්ටිකල්ස් වල ඇත්තටම ඊට වඩා වෙනස් දේවලුත් තියෙනවා. කරන්න ගියාම difficulties, key points. ඒවා අර අපි ප්‍රැක්ටිකල්ස් කරලා තියෙන නිසා කැම්පස් එකේ ඒ වගේනොත් මම පොයින්ට්ස් දීලා තියෙනවා සමහරක් මේ කලින් ඒ වගේ මේකෙත් එහෙම තියෙනවද දන්නේ නැහැ. ඔයාලගේ රජයෙන් ගහන පොතේ තියෙන ඒවත් දීලා ඊට අමතරව තව දේවලුත් මම දාලා තියෙනවා සමහරක් ප්‍රැක්ටිකල්ස් වල. ඒ නිසා මේ key points කියන ටික හැම ප්‍රැක්ටිකල් එකකම වැදගත්තා. හරි. කියන්නේ මගේ එක්ස්පීරියන්ස් මම කරපු ප්‍රැක්ටිකල් වල තියෙන රිපෝට්ස් වල තියෙන ඒවත් මම උකට දාලා තියෙනවා. හරි. right. ඒ නිසා key points ටික පුතේ හොඳට ලස්සනට ලියා ගන්න ඈ. හරි. මේකේ පළවෙනිම දේ තමයි මේ ප්‍රැක්ටිකල් එක කරනකොට අනිවාර්යයෙන්ම මේ capillary tube එක හොඳට clean කරලා තියෙන්න ඕනේ අර අපි කියපු method එකෙන්. සහ tube එක horizontally තියෙන්න ඕනේ. That's the first one.
condition එක. tube එක horizontal වෙන්න ඕනේ. internal volume එක හොඳට clean කරලා තියෙන්න ඕනේ. internal surfaces හොඳට clean කරලා තියෙන්න. That is the first one. මේ practical එකේ most important reading එක මොකක්ද කියලා අහුවොත් radius එක. නැත්නම් diameter එක තමයි most important reading එක. හරි. ඒක තමයි most important. මොකද හේතුව it has an effect of fourth power and its value is very small. value එක ගොඩක්ම අඩුයි. සහ ඒකේ fourth power එකක් තියෙද්දි පොඩි හරි error එකක් තිබ්බොත් error එක double triple වෙලා තමයි effect වෙන්නේ. ඒ නිසා most important reading එක radius or diameter. තව අපි කරන එකේ පොඩි අඩුපාඩුවක් තියෙනවා. අපි diameter එක measure කරන්නේ කොතනද විතරයිද? මේ කෙලවරක විතරයි. මේ කෙලවරක විතරයි මයින්නේ. අපිට මේ ඇතුලේ diameter එකක් measure කරන්න විදිහක් නැහැ. average value එකක් ගන්නවත් ඇතුලේ මයින්න විදිහක් නැහැ. මොකෙන්ද? travelling microscope එකෙන්. ඒ නිසා to obtain a more average diameter or more average radius අපි මෙන්න මෙහෙම වැඩක් කරනවා. අපි මේ capillary tube එකට පුතේ insert කරනවා mercury thread එකක්. mercury thread එකක් insert කරනවා. mercury පොඩක් capillary tube එකක් ඇතුළට දාන්න අමාරුයි. එතකොට mercury ටික රත් කරාම හරියනවා. රත් කරාම මේක දාන්න පුළුවන්. සක් කරලා ගන්න පුළුවන් ඒක. හරි. මේ වගේ අරගෙන පුතේ අපිට මෙන්න මේ mercury thread එකේ length එක measure කරන්න පුළුවන් using a travelling microscope. මේ දෙක අතර අර meniscus වලට focus කරලා අපිට මේ length එක measure කරගන්න පුළුවන්. මම ඒක L dash කියලා කියන්නම්. tube එකේ length එක නෙමෙයි mercury thread එකේ length එක. ඊට පස්සේ මේ ඇතුළට දාපු mercury ටික එළියට ගත්තට පස්සේ අපිට යාගේ volume එක measure කරගන්න පුළුවන්. volume එක measure කරගන්න පුළුවන්. volume එක ලියන්න පුළුවන් පුතේ cross sectional area into length කියලා. volume එක ලියන්න පුළුවන් cross sectional area into length කියලා. ඕනනම් මේක mass එක මේකේ volume minus mass එක මැනලත් කරන්න පුළුවන්. හරි. මම ඉස්සෙල්ලා volume එක මැනලා කරපු විදිය කියන්නම්. volume එක මැන්නහම මෙයා දන්නවනේ. volume එක ලියන්න පුළුවන් පුතේ cross sectional area into length කියලා. cross section එක කියන්නේ 5 diameter divided by 2 square times L. මේ length එක L dash. length එක දන්නවා. diameter එකම ගන්න පුළුවන් volume එකක් දන්න නිසා. බැරි වෙලා හරිය අපිට volume එක measure කරගන්න බැරි නම් mass එක නම් measure කරන්න පුළුවන් ලේසියෙන්ම. මේකේ මේ mercury thread එකේ mass එක අරගෙන මේ volume එක ලියන්න පුළුවන් mass over density කියලා. mass එක හොයාගත්තත් කරන්න පුළුවන් ඈ. density of mercury thing constant යන එක data එකක් විදිහට ගන්න පුළුවන් නේ. මේ දෙකෙන්ම d හොයා ගන්න පුළුවන්. මේකෙන් එන diameter එක මොකද වෙන්නේ? It will be more accurate because it will give an average diameter. ඒ නිසා අර අපේ most important reading එක ගන්න තවත් optional method එකක් තමයි මේක. හරි? right. ඔන්න කතාව. එකක් මේ volume එක measure කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් mass එක measure කරලා ගන්නත් පුළුවන්. mercury thread. හරි නේද? ඔන්න එක කියලා දුන්නා ඈ.
හරි. අපි ඔය දෙක ලියාගෙන ඉමු. ඉතුරු ටික අපි ඊට පස්සේ කියමු. හරි? ලියාගමු අපි මේම. key points වල පළවෙනි එක. Here the capillary tube must be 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 well cleaned and it must be placed horizontally and it must be placed horizontally. And it must be placed horizontally. Right? ඊළඟ point එක. The most important reading in this practical is the most important reading in this practical is the most important reading in this practical is the radius of the capillary tube. The radius of the capillary tube. Radius within bracket උන diameter කියලා දාගන්න. Radius within bracket diameter of the capillary tube. Right? Right. Next, මෙහෙම ලියා ගන්න. A more accurate value a more accurate value a more accurate value a more accurate value for the diameter can be measured by inserting a thread of mercury by inserting a thread of mercury and measuring its length and its volume or mass and measuring its volume or mass, measuring its length and measuring its volume or mass as shown below. Right? කියලා පුතේ මේ diagram එක ඇඳලා මෙන්න මේ expressions දෙක ලියා ගන්න. මේ volume එක වෙනකොට mass over density කියලා ලියන්න පුළුවන්. density කියන්නේ mass over volume. හරි. මේ ක්‍රම දෙක ලියා ගන්න. මේකෙන් diameter හොයා ගන්න පුළුවන්. මේවා කටපාඩම් කරන්න එපා නිකන් හිතලා ගන්න පුළුවන්. හරි. method එක කරන විදිහ විතරක් දැනගන්න. expressions කටපාඩම් කරන්න යන්න එපා. Right. Next important points තව දෙකක් තියෙනවා. ඒ දෙකම කියන්න. අනිත් දෙක තමයි පුතේ මේකේ
height එක අර height එක වෙනස් කරනකොට පුළුවන් තරම් height එක ගොඩාක්ම උඩට යන්න නැති වෙන්න practical එක හදන්න ඕන. කරන්න ඕන. බැරි වෙලා හරි ගොඩාක් උඩට ගියොත් එහෙම flow එක unsteady නැත්නම් turbulent flow එකක් වෙනවා. එහෙම වුණොත් මේ graph එක පුතේ මෙන්න මේ වගේ වෙනවා. මෙන්න මේ වගේ curve වෙන්න හදනවා උඩට යනකොට. ඔහොම වගේ curve වෙනවා. ඔය පැත්තට අනිත් පැත්තට curve වෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? practical එක වර්ධිනවා. ඒතර curve වෙන ටික විතරක් අපි consider කරන්නේ නැතුව linear part එක විතරයි practical වලට ගන්න. හරි? ඔව්. ගොඩක්ම හොඳයි ගොඩාක් උස්සන්න නැතුව හිටියනම් practical එක නියමටම කරන්න පුළුවන්. හරිනේ? අනිත් important දේ තමයි අර නූලක් ගැට ගහන්නේ කෙලවරට. ඇයි දන්නේ නැහනේ? ඒ පුතේ වතුර ස්කැටර් වෙන එක නතර කරන්න. දැන් මෙතනින් ආවට පස්සේ වතුර විහිදෙනවනේ. එතකොට මේක එළියට විසික්කුණොත් බකට් එකට වැටෙන්නේ නැති වෙනවා. කියන්නේ බකට් එකට කියලා කියන්නේ අර මෙෂරින් ස්ක්‍රීන් එකට වැටෙන්නේ නැහැ. හැබැයි ලණුවක් වගේ මෙතනින් එල්ලලා තිබ්බහම ලණුව දිගේ වැක්කිරෙනවා ගානට. වතුර ඉහිරෙන්නේ නැහැ. ස්පිල් වෙන්නේ නැහැ. හරි ඒකට තමයි නූලක් ගැට ගහලා තියෙන්නේ. හරිනේ. ඔව්. right. අපි ඒ ටිකත් ලියාගමු. when doing the practical next important key point එක when doing the practical the maximum height simple edge when doing the practical the maximum height simple edge must be selected such that the flowing speed is not exceeding the critical velocity. ඒ කියන්නේ ගොඩක් ස්පීඩ් එක වැඩි වෙනවා නම් is not exceeding the critical velocity. It's not exceeding the critical velocity. full stop ඒකටම ලියා ගන්න. if the graph tend to curve at higher heights if the graph tend to curve at higher heights උස වැඩි වෙනකොට මේ හරිය at higher heights use the straight line part of the graph for the calculations. Next important key point එක a cotton thread is used at the end of the tube to avoid water flowing away from the
measuring cylinder, away from the measuring cylinder, and to avoid forming meniscus, and to avoid forming meniscus, and to avoid forming meniscus, and to avoid forming meniscus. ඒ meniscus එකක් හැදෙනවා කියලා කියන පුතේ සමහරක් වෙලාවට මේ ටියුබ් එක ගොඩක්ම පොඩිනේ. වතුර බිඳුව වැටෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මේ මෙහෙම බිඳුව හැදෙනවා. බිඳුවක් වතුර බිඳුවක් හැදෙනවා. හැබැයි මේ වතුර බිඳුව බිමට වැටෙන්නේ නැහැ. meniscus එකක් වගේ. ඒ තියෙන්නේ surface tension එක නිසා පුතේ. surface tension එක නිසා තමයි මෙහෙම හැදෙන්නේ වතුර බිඳුව. හරි? මෙහෙම වෙන්නත් පුළුවන් වතුර බිඳුව. බිම වැටෙන්නේ නැතුව තියෙනවා එල්ලිලා. ඒකයි. හරි? හරි. ඒකට තමයි කිව්වේ ඒක අවොයිඩ් කරන්නත් නූලක් ගැට ගහලා තියෙන්නේ ඒකයි. හරි. නූලක් ගැට ගැහුවාම මේක දිගේ වැක්කිරනවා. එච්චරයි. ඕකේ. right. ඔය ටික තමයි මේ ප්‍රැක්ටිකල් එකේ ඉම්පෝටන්ට් දේවල් ටික. මේ අපේ සෙකන්ඩ් ප්‍රැක්ටිකල් එකේ තව අපිට ප්‍රැක්ටිකල්ස් 3ක් තියෙනවා පුතේ. ඊටු ටික තියෙන්නේ සර්ෆේස් ටෙන්ෂන් වලින්. සර්ෆේස් ටෙන්ෂන් වලින් තියෙන්නේ. හරි. කොහොමත් සර්ෆේස් ටෙන්ෂන් ඉවර වුණාම ඊටු ප්‍රැක්ටිකල්ස් ටිකත් අපි කරමු. එහෙනම් මම හිතනවා මේ ටික නෝට් අර හෑන්ඩ් අවුට් එකේ ලියා ගන්න ඇති කියලා. ඒ ටික කරගන්න. එහෙනම් අපි ඊළඟ ප්‍රැක්ටිකල් එකෙන් හම්බෙමු.